ආයුබෝවන් Ceylon Scouter channel එකෙන් අද ඇවිල්ලා ඉන්නේ වෙනස්ම තැනක වෙනස්ම වැඩකට. මම මේ ඇවිල්ලා ඉන්නේ public library එක ගාවට. ඔයාලට පේනවා ඇති මගේ පිටිපස්සෙන් තියෙනවා සමරුවක්. මේ තියෙන්නේ ශ්‍රී ලංකාවේ බාලදක්ෂ ව්‍යාපාරය ආරම්භ වෙලා වසර 50ක් ගතවීම සිහිකිරීම පිණිස ඉදිකරන ලද බාලදක්ෂ ස්වර්ණ ජයන්ති ස්මාරකය. මම එයි අද මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ. ඔයාලා දැනටමත් දන්නවා ඇති 24 වන ලෝක බාලදක්ෂ ජම්බෝරිය මේ මාසයේ 22 වෙනිදා ඉඳලා අගෝස්තු මාසයේ 22 දක්වා බටහිර වර්ජිනියාවේ පවත්වන්නට සියලු කටයුතු ලෝක බාලදක්ෂ සංවිධානය විසින් කටයුතු සම්පාදනය කරලා තියෙන බව. මේ ලෝක බාලදක්ෂ ජම්බෝරියට සමගාමීව තවත් ව්‍යාපෘති රැසක් සූදානම් වෙනවා. ඉන් ප්‍රධාන ව්‍යාපෘතියක් විදිහට අපිට ගන්න පුළුවන් #ScoutMakeItHappen කියන ව්‍යාපෘතිය. මේ ව්‍යාපෘතිය තුලින් ලෝකේ පුරා විසිරී සිටින මිලියන 50කටත් වඩා අධික බාලදක්ෂයින්ට අභියෝගයක් කරනවා. තමන්ගේ ප්‍රජාවට සුළෙන් හෝ ව්‍යාපෘතියක් කරන ලෙස. ඉතින් ඒ අභියෝගයේ වාර අරගෙන තමයි මම අද මේ ස්මාරකය ගාවට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට දකින්න පුළුවන් මේ ස්මාරකය ආවට යම් ප්‍රමාණයට වල් පිහිවී ඇති බව. අපි මේ ස්ථානේ පිරිසිදු කරන්නට තමයි අද මේ ලෑස්ති වෙන්නේ. ඔයාලටත් පුළුවන් මේ වගේ ව්‍යාපෘතියක් කරන්න. නිකමට හිතන්න ලංකාවේ බාලදක්ෂ සංගමයේ සිටින සියලුම සමාජිකයන් ඒ එක් අය එක ව්‍යාපෘතියක් හෝ ලංකාව වෙනුවෙන් සිදු කළහොත් මේ ලංකාව කොච්චර ලස්සන රටක් කරන්න පුළුවන්ද කියලා. මම දන්නවා අපේ බාලදක්ෂින්ට ඒ කටයුතු කරන්න පුළුවන්. මේ Make It Happen ව්‍යාපෘතිය සම්බන්ධව මම තවදුරටත් ප්‍රකාශ කළොත් ඔයාලා සිදු කරන ව්‍යාපෘතිය ලෝක බාලදක්ෂ සංගමයට පේන්න සිදු කරන්න පුළුවන්. ඒ කොහොමද කිව්වොත් ඔයාලා සිදු කරන ව්‍යාපෘතිය කැමරාවකින් ෆෝන් එකකින් වීඩියෝ කරලා යන්න අන්තර්ජාලයට ගිහිල්ලා සර්ච් කරන්න www.scoutsmakeithappen.com කියන වෙබ්සයිට් එක. ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලා වීඩියෝ කරපු වීඩියෝ එක අප්ලෝඩ් කරන්න මේ ලෝකෙටම පේන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතෙක්කල් අපේ ලෝකේ පුරා විසිරී සිටින බාලදක්ෂ සමාජයෙන් සිදු කරපු ඒ වගේ ප්‍රජා ව්‍යාපෘති නරඹන්න. හරි. එහෙනම් අපි අපේ ව්‍යාපෘතිය ආරම්භ කරමු.
ව්‍යාපෘතිය අපි සාර්ථකව නිම කළා. මේකට අපිට පැය 3කට ආසන්න කාලයක් වැය වුණා. නමුත් සතුටුයි. මොකද අපි හිතපු දේ අපිට ඒ විදිහටම කරගන්න හම්බුණා. ඉතින් මම ඔයාලටත් ආරාධනා කරනවා බාලදක්ෂයෝ සියලුම දෙනාට සහ බාලදක්ෂයෝ නොවන මේ වීඩියෝ බලන සියලුම දෙනාට ආරාධනා කරනවා මේ වගේ යම්කිසි ප්‍රජා ව්‍යාපෘතියක් කරන්න. බාලදක්ෂයන් විශේෂයෙන්ම මේ ලෝක බාලදක්ෂ ජම්බෝරිය අවසාන වන්නට ප්‍රථම යම්කිසි ප්‍රජා ව්‍යාපෘතියක් කරලා ඔයාලා make it happen ව්‍යාපෘතියේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඉවරලා අප්ලෝඩ් කරන්න මුළු ලෝකෙටම බලන්න. ඒ වගේම ඔයාලා ප්‍රජා ව්‍යාපෘතියක් කරලා මටත් ආරාධනා කරන්න මමත් එන්නම්. එහෙම නැත්නම් මට වීඩියෝ ක්ලිප් එකක් එවන්න ඔයාලගේ ප්‍රජා ව්‍යාපෘතිය සම්බන්ධව මට පුළුවන් අපේ Facebook එකේ ඒක ප්‍රදර්ශනය කරන්න Ceylon Scouter. ඒ වගේම මම සියලු දෙනාටම ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලන හැම දෙනෙක්ටම අපේ YouTube channel එක Ceylon Scouter subscribe කරන්න. ස්තුතියි.